සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක මගේ යාළුවෝ හැමෝම. ඉතින් යාළුවනේ අපි දැන් මීට වීඩියෝස් කිහිපයකට කලින් කතා කරපු වීඩියෝ එකෙන් අපි කතා කරා Fiverr Upwork වගේ මෙන්න මේ වගේ ෆ්‍රීලාන්සින් අලුත් වෙබ්සයිට් එකක් ගැන අපි කතා කරා. ඉතින් මේක අලුතෙන් හඳුන්වා දුන්න වෙබ්සයිට් එක. මේකෙදිත් ඔයාලට කරන්න තියෙන්නේ Fiverr Upwork වගේ පොඩි ෆ්‍රීලාන්සින් සයිට් එකක් නිසා ඔයාලට මේකේ පුළුවන් ඉක්මනට මුදල් උපයන්න. මොකද තරඟකාරීත්වය අඩුයි අලුත් platform එකක් නිසා. ඒ විතරක් නෙමෙයි. දැන් Fiverr Upwork වගේ ගත්තොත් එහෙම අපිට PayPal පිරණිය වගේ එකක් අපේ ලංකාවේ බැංක් එකකට withdrawal ලබා ගන්න මේ platform එකේ direct market බැංක් එකට withdrawal එක ලබා ගන්න පුළුවන්. අපේ මුදල් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම ඔයාලත් එක්ක අනේ platform එක ගැන මීට කලින් වීඩියෝ එකකින් කතා කරා. අද ගෙනල්ලා තියෙන්නේ තන්න මේ වගේ platform එකක්. මේකත් Fiverr Upwork වගේ platform එකක්. Fiverr එකේ Upwork එකේ වැඩ කරලා ඔයාලට තාමත් success වෙන්න බැරි වුණ කෙනෙක් නම් ඔයාලට අද වීඩියෝ ගොඩක්ම වැදගත් වෙයි. ඔයාලට මොකක් හරි skill එකක් තියෙනවා නම් ඔයාගේ skill එක දියුණු කරගෙන skill එක මුදල් වලට convert කරගන්න පුළුවන් වීඩියෝ එකක් කියලා අද වීඩියෝ එක මට විශ්වාසයක් තියෙනවා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝෙන් අපි කතා කරමු මොකද්ද මේ platform එක අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් තාමත් අපේ YouTube channel එක subscribe කරමු නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel එක දැම්ම subscribe කරලා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. අපේ channel එක අපි නිතරම කතා කරනවා emoney සහ තාක්ෂණය පිළිබඳ. ඉතින් channel එක subscribe කරන්න අමතක කරවන්න එපා. වීඩියෝ like එකක් දාන්න යාළුවන්ට share කරන්න. අද වීඩියෝ සම්බන්ධව ඔයාලට තියෙන ගැටලු අදහස් අනිවාර්යයෙන්ම ඔයාලා වෙනුවෙන් තියෙන comment section එකේ comment එකක් දාන්න. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැනේ. අද වීඩියෝෙන් බලමු මොකද්ද මේ අපිට ඇවිල්ලා තියෙන freelancing site එක කියලා. අද වීඩියෝෙන් අපි කතා කරමු. හරියාලනේ ඔයාලට මේක ස්මාර්ට්ෆෝන් එකෙන් කරන්න පුළුවන්. මම ඔයාලට පැහැදිලි වෙන්න තමයි මේක PC එකෙන් පෙන්නන්නේ. ඔයාලා ඉස්සරම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. මම මෙතනින් Chrome එක ඕපන් කරගෙන මම මෙතනින් ටයිප් කරගන්නවා sport gig කියලා. ඔයාලට පුළුවන් ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන මෙන්න මේ විදිහට sport gig කියලා ටයිප් කරන්න. උඩින් මෙන්න වෙබ්සයිට් එක නෙමේ. මේක ටිකක් පල්ලෙහාට ආපුවාම gig sport freelancer jobs online කියලා සයිට් එකක් තියෙනවා. මෙන්න මේ සයිට් එකට යන්න. හරි. මේකේ කරන්න තියෙන්නේ ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරන්න තියෙන්නේ. ඉතින් මේකේ මහා ලොකු වැඩක් නැහැ. ඔයාලට පුළුවන් Facebook page එක like කරන්න. එහෙම නැත්නම් ඔයාලට application develop කරන්න පුළුවන් නම් ඒවා පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් නම් Facebook page හදන්න. මෙන්න වගේ පුංචි පුංචි වැඩ කිහිපයක් කරලා මේකේ මුදල් උපයන්න පුළුවන්. දැන් ඔයාලට මම පොඩ්ඩක් මේ සයිට් එකේ interface එක පොඩ්ඩක් පෙන්නන්නම්. ඊට පස්සේ අපි මේක කතා කරමු. කොහොමද මේක අපි account එකක් හදාගෙන මේක වැඩ ටික කරගන්නේ කියලා කතා කරමු. මෙතන category වලට ගියාම all category යටතේ IT programming තියෙනවා, graphic designing තියෙනවා, ඊට පස්සේ write තියෙනවා, ඊට පස්සේ මෙතන graphic design වලට ගියාම logo design තියෙනවා, ඊට පස්සේ post design තියෙනවා. ඔයාට ඕනෑම skill එකකට මෙතන job එකක් ඔයාලට හොයාගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේකේ හොඳ salary එකක් අපිට හොයාගන්න පුළුවන්. හරියට මේක වැඩ ටික කරගෙන ගියොත්. හරි. මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. දැන් මෙතන job වලට මේගොල්ලෝ ගෙවන ගානත් අපිට බලා ගන්න පුළුවන්. ඊට කලින් දැන් අපි මේකේ account එකක් හදාගන්න මෙතන sign up with කියන එකට ගිහිල්ලා ඔයාලගේ Google account එක select කරලා ඔයාලට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ Google එකයි password එකයි දීලත් ඔයාලට මේක account එකක් හදාගන්න පුළුවන්. මෙතනින් මම මෙන්න විදිහට මගේ Google account එක select කරලා මෙන්න මේ විදිහට select කරගත්තාම මෙතනින් continue කියලා එනවානේ. මෙන්න මේ continue කියන එක පාරක් මම click කරගන්නවා. මෙතන ඔයාලට ගොඩක්ම පහසුයි. ඔයාලගේ Facebook එකෙන් හෝ Google එකෙන් ගියොත් එහෙම මෙන්න විදිහට මම මගේ දැන් Google account එක select කරලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් continue කියලා තියෙනවා. මේක click කරගන්නවා. හරියන්නේ මේ ක්ලික් කරාම මෙතනින් අහනවා ඔයා මේක වැඩ කරන්නනේ ඉන්නේ. ඒකින්ද I am a worker කියලා මෙන්න මේ අයිනේ මේකක් තියෙන්නේ. මේක ක්ලික් කරන් apply freelancer කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන individual ද company දානවා. ඔයා මෙතන තනි පුද්ගලයෙක් විදිහට වැඩ කරනවා නම් individual select කරගන්න. එහෙනම් නැත්නම් company පුළුවන්. මම මෙතන individual select කරගන්නවා. මෙතනින් අපේ account එක verify කරගන්න option එකක් එනවා. මේක කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මේ site එක ශ්‍රී ලංකාවට වැඩ කරනවා. ඒකින්ද ලංකාවේ phone number එකක් මෙතෙන්ට දීලා මෙන්න මෙතන yes කියන එක click කරා. මෙතන verify phone number කියන එක click කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට එනවා. මෙන්න මෙහෙම freelancing කියලා මෙතන මෙහෙම පොඩි කතාවක් තියෙනවා. ඒක ඔයාලා ගණන් ගන්න එපා. මෙතනින් අපිට පුළුවන් මෙන්න මෙහෙම ඔයාලට තියෙනවා continue as free members කියලා option එක මෙන්න මෙතන. හරි. මෙන්න මේ continue as free members කියන එක click කරගන්න. ඊට පස්සේ මෙතනින් අහනවා අපේ experience එක. මෙතන ඇත්ත details දෙන්න ඕනේ නැහැ. ඔයා මෙතන බොරු details ටිකක් දෙන්න. මේක ඇත්තම වෙන්න ඕනේ නැහැනේ. කවුරුත් ඇවිල්ලා බලන්නේ නැහැනේ ඔයාගේ experience එක කොච්චර කල්ද කියලා. ඉතින් මෙතනින් මම මෙන්න මෙහෙම year කියන එකට මම මෙතන දෙනවා අවුරුදු ගණනක්. ඒ කියන්නේ කොච්චර experience එකක් දෙනවද කියලා නේ අහන්නේ. මෙතන මම year එකටත් 5ක් දීලා month එකටත් 5ක් දෙනවා. ඒ කියන්නේ මට මේක පිළිබඳ අවුරුදු 5ක බලපුරුද්දක් තියෙනවා කියලා තමයි දෙන්නේ. ඊට සහනම full
ටයිම්ද පාර්ට් ටයිම්ද කරන්න කියලා මම මෙතන පාර්ට් ටයිම් කියලා ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ ස්කිල් එක අහනවා. ඔයාලට පුළුවන් ෆොටෝෂොප් පුළුවන් නම් ඒක දෙන්න. ඊට පස්සේ ග්‍රැෆික් ඩිසයින්, ඊට පස්සේ ඇප්ලිකේෂන් ඩෙවලොප්මන්ට්, මෙන්න මේ වගේ ස්කිල් එක ක්ලික් කරාම මෙතන අප්ඩේට් කියන එක ක්ලික් කරගන්න. මෙන්න මෙතන තියෙනවා අප්ඩේට් මයි ප්‍රොෆයිල් කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේක අපිට එන්නේ. ඊට පස්සේ මෙතනිනුත් අහනවා ඔයා කම්පැනි එකක්ද ඉන්ඩිවිජුවල්ද කියලා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඉන්ඩිවිජුවල් ක්ලික් කරාම ඔයා කරන දේ මේක ටයිප් කරගන්න. ඒ කියන්නේ ඔයා ග්‍රැෆික් ඩිසයින්ද, වීඩියෝ එඩිටින්ග්ද මෙන්න මේවද කරන්න කියලා මෙතනින් ඔයා කරන ස්කිල් එක මෙතනින් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ දේවල් එනවා. මෙතනත් අහන්නෙම ඔයා මේකේ ෆුල් ටයිම් වැඩ කරනවද පාර්ට් ටයිම් වැඩ කරනවද කියලා. ඉතින් ඒක ඔයා තීරණය කරන්නේ ෆුල් ටයිම් වැඩ කරන්න ඕනේ. යාට පුළුවන් මේකේ ෆුල් ටයිම් වැඩ ටික කරගෙන යන්න. පාර්ට් ටයිම් වැඩ කරන්න අවශ්‍යයි පුළුවන් මේකේ පාර්ට් ටයිම් වැඩ කරගෙන යන්න. ඉතින් මම දැන් මෙතන පාර්ට් ටයිම් සිලෙක්ට් කරගන්නවා. මෙතන අහලා තියෙන දේවල් වල ඔයාලට පුළුවන් මේකේ yes ද no ද කියලා දෙන්න. ඉතින් මෙතන අහලා තියෙන්නේ නම් ඔයා මේකේ ෆුල් ටයිම් වැඩ කරනවද පාර්ට් ටයිම් වැඩ කරනවද කියලා. ඉතින් මම මෙතන පාර්ට් ටයිම් කියන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතනටත් අපිට පුළුවන් මෙන්න මේ විදිහට පාර්ට් ටයිම් වර්ක් කියන එකක් තියෙනවා මෙන්න මෙතන. ඒක ක්ලික් කරන් සේව් කියන එක එකපාරක් ඔයාලා ක්ලික් කරගන්න. හරි මෙන්න මේ විදිහට මම මෙතන ඉක්මනට ඩීටේල්ස් ටික ෆිල් කරන් හරියන්නේ මම ඩීටේල්ස් ටික ඉක්මනට ෆිල් කරගත්තා. ඔන්න අපේ දැන් සයිට් එකට ඇවිල්ලා තියෙන්නේ. මෙතන බලා ගන්න පුළුවන් මේගොල්ලෝ දාලා තියෙන වැඩ මෙතන ඔයාලා බලන්න පුළුවන් මිනිත්තුවකට කලින් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන විනාඩියකට කලින් මෙතන දාලා තියෙනවා මයික්‍රෝ ජොබ් එකක් ඇප් එකක් ඩෙවලොප් කරන්නට. මේ ඇප් එක ඩෙවලොප් කරනකොට $18ක් මේගොල්ලෝ ගෙවනවා කියලා දාලා තියෙනවා. මෙතන මම කියන්නම් කොහොමද මේකේ ජොබ් එකකට ඔයාලා ඇප්ලයි කරගන්නේ කියලා. හරි අපි පොඩ්ඩක් දැන් මේක ගැන කතා කරමු. මෙතන ඔයාලට විවිධ කැටගරි තියෙනවා. ග්‍රැෆික් ඩිසයිනින් තියෙනවා, ලියන්න පුළුවන් අයට ඒක තියෙනවා, ඕඩියෝ වීඩියෝ හදන්න පුළුවන් අයට වෙනම තියෙනවා. සාමාන්‍ය 5 වගේ සයිට් එකක්. නමුත් 5 එකේ ගොඩක් තරඟකාරීත්වය වැඩිනේ. මේ වගේ පොඩි වෙබ්සයිට් වල ඒ තරඟකාරීත්වය ගොඩක් අඩුයි. නමුත් ඔයාලට හොඳ earning එකකට මේක යන්න පුළුවන්. මෙතන ඔයාලා මෙන්න මෙහෙම ඔයාලා කරන දේ සිලෙක්ට් කරගන්න. මම ග්‍රැෆික් ඩිසයිනින් සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතන උඩින්ම තියෙනවා find job කියලා එකක්. මෙතනින් ඔයාලට පුළුවන් apply to job කියන ඔප්ෂන් එක ක්ලික් කරගන්න. මේක ක්ලික් කරගත්තාම ඔයාලට කරන්න තියෙන jobs ටික මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මේ find jobs කියන එකට ගියාම apply to job ක්ලික් කරගන්න. ඔයාලට කරන්න තියෙන jobs ටික බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මොන වගේ jobs ද තියෙන්නේ කියලා. මෙතන බලන්න පුළුවන් පැය 3කට කලින් ජොබ් එකක් දාලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා පැය 4කට කලින් මෙන්න මෙහෙම මේකට ජොබ්ස් දීපු අය තියෙනවා. මේ දීලා තියෙන ජොබ්ස් කම්ප්ලීට් කරලා අපිට යවන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ගැන ඉස්සරහට වීඩියෝ සීරීස් එකක් අවශ්‍ය නැහැ. yes කියලා කමෙන්ට් එකක් දාන්න. මොකද ඔයාලට පුළුවන් දැන්ට මේක පොඩ්ඩක් ස්ටඩි කරගන්න. එහෙම නැත්නම් YouTube එකේ තව වීඩියෝස් ඇති සර්ච් කරලා බලන්න පුළුවන්. මෙතන බලන්න පුළුවන් මේ විනාඩි 3කට කලින් විනාඩි 10කට කලින් තමයි මේකේ ජොබ් දාලා තියෙන්නේ. කියන්නේ ගොඩක් හොඳට මේකේ ජොබ්ස් අපිට වැටෙනවා. කියන්නේ අඩු කාලෙකින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ජොබ්ස් අපිට ඇති වෙන්න වැටෙනවා. ඔයාලට පුළුවන් යාළුවනේ තවත් මේක ගැන තොරතුරු අවශ්‍ය නැහැ. YouTube එකේ මේකේ නම සර්ච් කරගෙන පොඩ්ඩක් බලන්න ස්ටඩි කරන්න. මොකද ඔයාලට හොඳ earning එකට යන්න පුළුවන්. දැන් මෙතන අපි බලමු තව මේක මොනවද කරන්න තියෙන කියලා. මෙතන ඔයාලට mobile applications හදන්න පුළුවන් නම් සාමාන්‍ය ඔයාලට developer ගැන සාමාන්‍ය softwares ගැන ඔයාලට idea එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ සම්බන්ධවත් මේක වැඩ කරන්න. අපි බලමු දැන් මේකේ payment කොහොමද තියෙන්නේ කියලා. මෙතන ඔයාලට බලන්න පුළුවන් payment ගන්න options කිහිපයක් තියෙනවා. ඊට කලින් ඔයාලට මේකේ referral ක්‍රමයටත් මුදල් උපයන්න පුළුවන්. යාළුවන්ව හඳුන්වා දීලා මේ site එකට මෙතනින් ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ඔයාලට ඒකෙනුත් මේගොල්ලෝ ගාණක් ගෙවනවා කියලා තියෙනවා. දවසට යාළුවෙක්ව හඳුන්වා දීලා යාළුවා වැඩ කරද්දිත් ඔයාලට මේකේ මුදලක් උපයන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට පුළුවන් අර referral link එක බලා ගන්න. ඉතින් යාළුවෙක්ව මේකට invite කරලා යාළුවන්ට මේ site එක හඳුන්වා දීලා ඔයාලට මේකේ මුදල් උපයන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට බලන්න පුළුවන් දැනට නම් මම මේකේ $0.9 earn කරලා තියෙන්නේ. ඒ කියන්නේ මම දැන් මෙතන ඔයාලට මම ඔයාලත් එක්කම account එක හදාන් ආවේ. ඒකින්ද මම දැන් මෙතන කිසිම වැඩක් කරේ නැහැ. ඒකින්ද මගේ මෙතන account එකේ බිංදුවයි පෙන්නන්නේ. නමුත් ඔයාලට පුළුවන් ඔයාලා උපයන මුදල් ඔයාලගේ PayPal එකට මෙන්න මේ වගේ ඔයාලගේ payment method එකකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට තවත් මේ ගැන වීඩියෝස් අවශ්‍යයි නම් ඒ කියන්නේ මේක කොහොමද ජොබ් එකක් හරියට කරන්නේ කරලා යවන්නේ කොහොමද මේ සම්බන්ධ වීඩියෝක් අවශ්‍යයි නම් yes කියලා කමෙන්ට් එකක් දාන්න. එතකොට අපිට වීඩියෝ සීරීස් එකකින් මේක සම්බන්ධව වෙනම කතා කරන්න පුළුවන්. මම මෙතන ඔයාලට මේ ගෙනාවේ ඔයාලට පුළුවන් මේක ගොඩක් ලොකු knowledge එකක් ඕනේ නැහැ. යම් තාක් දුරට සාමාන්‍ය knowledge එකක් තියෙන කෙනෙක්ට මේක වැඩක් කරගන්න පුළුවන්. 5 ගැන knowledge එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක වැඩ ටික පටන් ගන්න. 5 ගැන knowledge එකක් නැති කෙනෙක්ට උනත් මේකේ සාර්ථකව මුදල් ලිපීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ අද වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? අනිවාර්යෙන් වීඩියෝ එක සම්බන්ධව අදහස කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීඩියෝ එක මගේ යාළුවෝ හැමෝටම වැලියු එකක් තියෙන කන්ටෙන්ට් එකක් වෙන්න ඇති කියලා හිතනවා. මීට වඩා අලුතෙන් ආව ප්ලැට්ෆෝම් ගැන මෙන්න වගේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ප්ලැට්ෆෝම් ගැන ඔයාලා දන්නවා නම් නොදන්න අයටත් දැනගන්න ප්ලැට්ෆෝම් එකේ නේම් එක කමෙන්ට් එකක් දාන්න. ඉස්සරහට අපිට වීඩියෝස් වලින් ඒ සම්බන්ධව අනිවාර්යෙන් කතා කරන්න පුළුවන්. වීඩියෝ එක ලයික් එකක් දාන්න යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන්. channel එකට අලුත් අයට පුළුවන් අපේ YouTube channel subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ වගේම useful තාක්ෂණික වීඩියෝ එකකින් හම්බෙනා ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.